මහා ශිව රාත්‍රිය කියන්නේ අඳුරෙන් ආලෝකයට යන ගමනක් නියෝජනය කරන රාත්‍රියක්. මේ රාත්‍රියේ සිත පිරිසිදු කර ගැනීම, සිත සැහැල්ලු කර ගැනීම, මදක් තමන් හා හුදකලා වීම, පරණ වේදනාවන්, සෘණාත්මක සියලු දේ අත්හැර දැමීම, අලුත් ශක්තිය පිළිගැනීම, තමන්ව විශ්වාස කිරීම අනිවාර්යයෙන්ම කළ යුත්තක්. මේ රාත්‍රිය අපිට මතක් කර දෙන්නේ ජීවිතයේ සෑම අඳුරු අවස්ථාවක්ම පසු බැසලා අලුත් ආලෝකයක් පැමිණෙනවා කියන සත්‍යය. දැන් සැවොම එක් වී මෙලෙස පුංචි ප්‍රාර්ථනාවක් කරමු. මෙම පූජනීය ශිව රාත්‍රියේ මගේ සිතේ ඇති සියලු අඳුරු සිතුවිලි දුරු වෙලා සාමය, ආදරය සහ ප්‍රබෝධය මගේ ජීවිතයට පැමිණේවා. මට ශක්තිය දී නිවැරදි මාර්ගය පෙන්වා මාගේ ජීවිතය ආලෝකයෙන් පිරේවා. මේ මහා ශිවරාත්‍රිය ඔයාගේ ජීවිතයට.